ఎందుకు సమీపద සමිතන්නේ ඊරගියත් සාමාන්‍ය පුද්ගලෙක් ඉන්න සාමාන්‍ය ප්‍රකාරයෙන් ඉන්න ඉරගියක් අමුතක් දෙයක් ලැබුවා. ඔව් ඉතින් මට ඕනෑම තැනක ඕනෑම විදිහකට ඕනෑම වාතාවරණයක ඉන්න පුළුවන් කෙනෙක් ඉන්නේ. ඉතින් ඊරගියත් සාමාන්‍ය ඉදිරි හිටියා. අන්තර්ගතන ඉස්සරහට ගිහින්. දේශපාලන ගැන කිසිදයක් දැනගන්න විදිහක් නැහැ. පත්‍ර කියවෙන්නේ නැහැ. පත්‍ර නැහැ. ටීවී නැහැ. මුකුත් නැහැ. ෆෝන් නැහැ. මුකුත් නැහැ. ඉතින් ඒ නිසා කිසිම දෙයක් නැති නිසා එළියේ මොනවද වුනේ කියලා දන්නේ නැහැ. දැන් තමයි ගිහින් බලන්න ඕනේ දැන් මේ 2025 වලට මොනවද වෙලා තියෙන්නේ කියලා. ඒ වගේ පාන්නේ අදට. ඔව්. අද ඥාන සාමිඥාට ලැබුණා. ඒකට එළියට ඇවිල්ලා නැවතුතාව අස්කෝගේ එකක් ඉදිරියට ඉන්නිට තියනවා වගේ පොඩි එකක් කියලා ගියා. නැවතුතාවක් හත අවුලුණ වැඩක්ද මේ සිද්ධ වෙන්නේ නැන්නේ. ඇත්තට මේක පිළිබඳ නම් මට ලොකු හිම තේරුමක් නැහැ. මහන්සියට ඒ ආරංචි දෙන්නවද කියලා කෙසේ වෙතත් ඇතුලේ මම හිටපු විදිහට නම් එහෙම එළිය ආරංචි කිසි දෙයක් දැනගන්න පුළුවන් වාතාවරණයක නෙමෙයි මම නම් හිටියේ. දන්නේ නැහැ එළිය මොනවා වුණාද කියලා. මොනවද කියන්නේ ජනතාවට කියන්න තියෙන්නේ අධිකරණයේ තීන්දුවට ගරු කරනවා. ඒ ගරු කරපු නිසා ගරු කරනවා සාමාන්‍ය පුරවැසියෙක් විදිහට. ඒ අනුව සාමාන්‍ය පුරවැසියෙක් විදිහටම සිරගෙදර වැලිකඩ කාන්තාංශයේ ආර් වාට්ටුවේ පළවෙනි සෙල්ලකේ සාමාන්‍ය සිරකර්මියක් විදිහට තවත් සිරකරුවන් 60කට ආසන්න පිරිසක් සමග දවස් 25ක් ගත කරා. සාමාන්‍ය ඉදිරියේ හිටියා. ලෙඩ හැදුන්නේ නැහැ උන්ට කියයි කියලා. කොන්ද රිදීව මුකුත් ප්‍රශ්න තිබ්බේ නැහැ. ඒකෙම තියෙන බෝලින් බත් එකක් කාලා සිරගෙදර ඉන්නේ ඒ විදිහට මේ කාන්තාව වගේ අනිත් කාන්තාන් වගේ අච්චු වෙන ඇඳලා සාමාන්‍ය ඉදිරියේ හිටියා. ඉතින් මම ඕනෑම වාතාවරණයකට ඕනම සාමාන්‍ය දිනදා ජීවිතයේ හිමයි ඕනෑම වාතාවරණයකට ඕනම විදිහට හැඩ ගැසෙන්න පුළුවන් චරිතයක්. ඉතින් වවුලගේ ගෙදර ගියාම එළිලා ඉන්න ඕනේ වගේ ඉතින් හිරගෙදර ඒ විදිහට හිටියා. සමහරක් උදවිය වගේ බෝර්ඩියන් ලැප්ටොප් තියන් ෆෑන් දාගෙන ඒසී දාගෙන එහෙම හිටියේ නෑ. මට අපිට වෙනම ඒ හැම කාන්තාවන් හැට දෙනා පාදසිගෙන කරේ වැසිගිරි දෙකයි එක ටැංකියයි ඒ විදිහටම ඔවුන් එක්ක මේ විදිහට කටයුතු කරගෙන ගියා. ගොඩක් ආදරය ලැබුවා ඇතුලේ ඉන්න සිරකරුවන් සිරකාරණියන් අපි වගේම අම්මලා කාන්තාව විශාලකින් සමහර කටේ අසාගන්න ලක්ෂ ඡායත් හිටියා. ඔවුන් එක කතා කරා වෙනම අත්දැකීමක්. මම හිතනවා මගේ ජීවිතයේ දේශපාලන ගමනේ වුණත් ඉදිරියට එක විශාල මේ ලබාගත් මේ දවස් 25 අත්දැකීම විශාල රුචිලක් වෙනවා කියලා. ඇපිල් උසාවියේ දැන් ඇපිලක් එකක් දාලා තියෙනවා. සාමාන්‍ය මෙවැනි ඉන්ෆෙක්ෂන් නඩුවක අප ගත්තට පස්සේ ඊළඟ ස්ටෙප් එක තමයි ඇපිල් උසාවියේ නඩුවකට අපි ඇප්ලිකේෂන් එකක් දාන එක. ඒ අනුව ඇප්ලිකේෂන් දාගිනවා. ඉදිරියේදී අධිකරණයෙන් එන තීන්දුව දිහා බලාගෙන ඉන්නවා. මම හැම වෙලාවම අධිකරණයට කිස නැමුවා, නීතියට කිස නැමුවා. මට මේ දඬුවම ලැබෙන්නත් හේතුව වුණේ මම පාර්ලිමේන්තු මන්ත්‍රීණියක් විදිහට ආදර්ශයක් කියන කතාව තියෙන්නේ. ඉතින් ඒ විදිහටම ආදර්ශයක් දුන්න හිරගෙදර ගිහිල්ලා ජීවිතේ සමහරක් දේවල් තියෙනවා පස්තැවිලි වෙන්න සිද්ධ වෙනවා. හැබැයි සමහරක් ඒ පස්තැවිලි ජීවිතේට ඉස්සරහට ගමනට ලොකු අත්දැකීමක්. මේ හිරගෙදර යන්න වෙච්ච හේතුව කෙසේ වෙතත් අධිකරණයෙන් තීන්දුවක් ඒ කෙසේ වෙතත් ඒ ලබාගත් අත්දැකීම මං හිතන්නේ නැහැ කෝටි ගානකට එවැනි අත්දැකීමක් ලබා ගන්න පුළුවන් වේ කියලා. ඉතින් මෙතෙන් වැඩි ඇති මොකද මම දවස් 25කින් දරුවෝ ටික බදාගත්තේ නේ. මම දැන් ඒගොල්ලෝ බලන්න යන්න ඕනේ. එහෙනම් අපි සිරගෙදරේ සියලු දේ පිළිබඳව ඉස්සරහට මාත් සාකච්ඡාවකදී ඉදිරි ගැන කතා කරන්න. ආ එක දෙයක් කියන්න මුළු ලංකාව පුරා බෝධි පූජා කියපු පල්ලිවල මම වෙනුවෙන් යාඥා කරපු ඒ වගේම තමයි කෝවිඩ් වල මා වෙනුවෙන් යාඥා කරපු ඒ සියලුම පක්ෂපාත ભેදකින් තොරව ඒ සියලුම දෙමව්පියන්ට වැඩිහිටියන් තරුණ තරුණියන්ට සියලු දෙනාට මගේ හදබර ප්‍රණාමය. අනේ බොහොම ස්තුතියි. මොකද ඒව වලින් වෙද්දි මම ඇත්තට ශක්තිමත් ඇතුලේ හිටියේ. ඉතින් ඒ සියලු දෙනාට මේ ආදරයට බොහොම ස්තුතියි. එහෙම ආදරයක් ලැබෙන එකත් එහෙම ලේසි පහසු දෙයක් නෙවෙයි. විශේෂයෙන් දේශපාලකයෝ විදිහට මට ඒ ආදරය ලැබුණ පක්ෂපාත වේදිකින් තොරව මුළු ලංකාව පුරා මං වෙනුවෙන් කොහෙට තැනක පහනක් දැල්ුණා. ඒකට බොහොම ස්තුතියි. මම මමයි
coming home. Why coming home, Mara? I have a bag for you. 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 I have